ආයිබන් සුබ දවසක්. ඔන්න මම අදත් ඔයාලට වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. අත් ට්‍රැක්ටර් එන්ජින් තොගයක්. මේ එන්ජින් ජපානයෙන් ගෙනල්ලා තියෙනවා. අලුතෙන්ම ගෙනල්ලා තියෙනවා. මේ එන්ජින් තියෙන්නේ කුරුණෑගල. කුරුණෑගල DMK Enterprises ආයතනයේ තමයි තියෙන්නේ. මේ ආයතනයේ තියෙන්නේ කුරුණෑගල ඉඳන් කොළඹ පාරේ වඳුරාගල පැත්තට යද්දී මල්ලිකා සෙඩ් එක හම්බ වෙනවා. ඒ සෙඩ් එකට මෙහා පැත්තේ තියෙනවා ඒ පැත්තේම යාඩ් එකක්. ඒ යාඩ් එකේ තමයි තියෙන්නේ. එන්ජින් එකක් 3,25,000ක් වෙනවා. ඇත්තටම අලුත්ම එන්ජින්. ඉතින් මේ එන්ජින් එකක් ගන්න ඔයාලට විස්තර දැනගන්න අවශ්‍ය නම් කමෙන්ට් සෙක්ෂන් එකේ මේ යාඩ් එකේ මහත්මයෙකුගේ නම්බරයක් තියෙනවා. කතා කරලා බලන්න. ඉතින් යාළුවනේ මං ඔයාලට මේ වගේ එන්ජින්, ට්‍රැක්ටර්, මෝටර් බයික් ඔබට අවශ්‍ය ගොවි උපකරණ ඒ වගේ වීඩියෝ තමයි මං දිගටම අරන් එන්නේ. ඒවා බලන්න මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ගොඩක්ම ස්තුතියි.